ඉතින් අද වීඩියෝ එකකින් අපි රිවිව් කරන අයිටම් එක මගේ අතට ලැබුණේ මෙන්න මේ විදිහට. ඉතින් මේකේ මුලින්ම මම මෙන්න මේ තියෙන පොලිතීන් පැක් එක කපලා අයින් කරගන්නම්. ඉතින් ඒක ගලවලා ඇතුලේ තියෙන අයිටම් එක මේ විදිහට එළියට ගත්තම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් බබල් රැප් එකකින් උතලා තියෙනවා. ඉතින් මම ඉක්මනට මේ බබල් රැප් එක මේ විදිහට කපලා අයින් කරගන්නම්. බබල් රැප් එක කපලා අයින් කරගත්තන් පස්සේ මෙන්න මේ විදිහට තමයි මේ අයිටම් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මුලින්ම මෙතන පොඩි ස්ටෙප් එකක් ගහලා තියෙනවා. ඉතින් ඒක මම මේ විදිහට මුලින්ම ගලවලා මේ අයිටම් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්නම්. ඉතින් ඕපන් කරගත්තු ගමන් මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට තමයි. ඉතින් මේකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ටෝච් එක සහ USB කේබල් එකක් ලැබිලා තියෙනවා. ඉතින් මේක ඩෙලිවර් වෙන අතරතුර ඔන් වෙන්නේ නැති වෙන්න මේ විදිහට මෙතනින් මේගොල්ලෝ මේ ස්විච් එක වහලා එවලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේක නිකන් ටෝච් එකක් නෙවෙයි. මේක ඔයගොල්ලන්ට පවර් බැංක් එකක් විදියට යූස් කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේක charge කරන්න පුළුවන්. සූර්ය පැනල් වලින් එන වෝල්ටේජ් එකකිනුත් මේක charge කරන්න පුළුවන්. ඉතින් මේකේ 1 watt LED light එකක්, ඒ වගේම 3 watt tube light එකක්, පවර් බැංක් එකක්, සෝන පැනල් වලින් මේක charge කරන්න පුළුවන්. ඒ වගේම USB තියෙනවා. මිලිඇම්පියර් 1500ක out එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේක පැය 5ක් එක දිගට වැඩ කරන්න පුළුවන්. ඒ වගේම ඇලුමිනියම් කප් එකක් තියෙනවා කියලාත් මේ විදිහට මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේක පිටිපස්සේ බැලුවොත් ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක ඇස් වලට අල්ලන්න එපා. ඒ වගේ දේවල් ටිකක් මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අනිකුත් විස්තරත් මේ විදිහට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන පෝර්ට්ස් ගැන කතා කරොත් මුලින්ම තියෙනවා මේ විදිහට මයික්‍රෝ USB පෝර්ට් එක. එකෙන් තමයි මේක charge කරන්නේ. ඒ වගේම තමයි out එක ගන්න තියෙනවා USB පෝර්ට් එකක්. ඒ වගේම මෙන්න මේ පෝර්ට් එකෙන් කරන්නේ සෝලර් පැනල් වලින් එන out එකෙන් මේක charge කරන්න පුළුවන්. මෙන්න මේ පෝර්ට් එක හරහා. ඉතින් ඔන්න ඔය පෝට් ටික තමයි මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ කොක්ක වගේ එක නිසා ඉතින් ඕන තැනක එල්ලන් යන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් දැන් මම ඕන මෙන්න මේ ෆෝන් එක charge කරලා පෙන්නන්නම්. ඉතින් මම ඒකට use කරන්නේ මෙන්න මේ වගේ USB කේබල් එකක්. ඉතින් මම කේබල් එක මෙන්න මේ විදිහට මෙතෙන්ට සම්බන්ධ කරනවා. ඉතින් සම්බන්ධ කරලා මගේ ෆෝන් එකට මේ විදිහට සම්බන්ධ කරනවා. සම්බන්ධ කරාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් දැන් මගේ ෆෝන් එක charge වෙනවා. ඉතින් මේක charge වෙද්දි මෙතන පොඩි නිල් පාට LED light එකක් වැඩ කරනවා. ඉතින් දැන් නම් ඒක පේන එකක් නැහැ. මෙතන එළිය වැඩි නිසා. ඉතින් මේකේ මිලිඇම්පියර් 1500ක out එකක් ගන්න පුළුවන් නිසා සාමාන්‍යයෙන් මේ වගේ ෆෝන් එකක් 140ක් 50ක් විතර charge කරගන්න පුළුවන්. ඉතින් බටන් ෆෝන් එකක් වගේ charge කරනවා නම් කිසි ප්‍රශ්නයක් නැතුව සම්පූර්ණයෙන්ම charge කරගන්න පුළුවන් මේ ටෝච් එක භාවිතා කරලා. ඉතින් මේක අඳුරේදී කොච්චර එළියදීද කියලා දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඉතින් දැන් මම මේ විදිහට අඳුරට අවිල්ල මේ ටෝච් එකේ තියෙන normal light එක ටෝච් එක on කරාම මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ තියෙන tube light එක on කරාම මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මෙන්න මේ ටෝච් එක ගැන කතා කරන් තියෙන හැමදේම කතා කරා කියලා. ඉතින් මම මේක මිලදී ගත්ත ගැජට් සිටි එකකින්. ඉතින් ඔයගොල්ලන්ටත් මේක ගන්න පුළුවන්. මම මේක buy කරන link එක පල්ලෙහා description එකේ හරි comment section එකේ හරි දාලා තියන්නම්. ඉතින් මේ පේන කූපන් කෝඩ් එක යූස් කරොත් ඔයගොල්ලන්ට 105ක ඩිස්කවුන්ට් එකක් ලබා ගන්නත් පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. මේ වගේ අන්බොක්සින් වීඩියෝස් ඉස්සරහටත් බලන්න ඕන නම් අනිවාර්යයෙන් මගේ YouTube channel එක subscribe කරලා ඊට එහා පැත්තෙන් එන notification bell icon එකත් all කියන එකට දාලා තියාගන්න. ඉතින් වීඩියෝ එක සම්බන්ධව මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යෙන් පල්ලෙහෙන් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. හරි එහෙනම් අදට ගිහින් එන්නම්. ඔන්න ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.